අපි නිර්මාණය කරන ලද ડોකියුමන්ට් එකෙහි පිටුවේහි වෙනස්කම් සිදු කරන්න පුළුවන් අපිට page setup එක වෙනස් කිරීම මගින්. ඒ සඳහා අපි layout tab එක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට ribbon එක වෙනස් වෙනවා. මෙතන මේ page setup group එකේ තියෙනවා page setup එකට අදාළ වෙනස්කම් සියල්ල එකතු කරලා. මෙතනින් මුලින්ම තියෙනවා margins කියලා කිව්වේ පිටුවේ ඉඩ ප්‍රමාණයන්. සාමාන්‍ය ටෙක්ස්ට් කොටස අන්තර්ගත වෙන කොටසේ වටේ තියෙන ඉඩ ප්‍රමාණයන් තමයි margin කියලා කිව්වේ. මෙතන තියෙනවා margins. top margin, bottom margin, left margin, right margin. top margin එක කියලා කිව්වේ මේ ටෙක්ස්ට් කොටස පටන් ගන්න කොටසට කලින් පිටුවේ ඉහළින් තියෙන ඉඩ ප්‍රමාණය. left margin කියලා කිව්වේ ටෙක්ස්ට් කොටස පටන් ගන්න කොටසට වම් පැත්තෙන් තියෙන ඉඩ කොටස. right margin කියලා කිව්වේ ටෙක්ස්ට් කොටස අවසන් වුණාට පස්සේ දකුණු පැත්තෙන් තියෙන ඉඩ කොටස. bottom margin කියලා කිව්වේ පිටුවේ සාමාන්‍යයෙන් ටයිප් වෙලා ඉවර වුණාට පස්සේ යටින් ඉතුරු වෙන ඉඩ කොටස. මෙන්න මේ ඉඩ ප්‍රමාණයන් තමයි margins කියලා අපි හඳුන්වන්නේ. මෙන්න මේ අවස්ථාවලින් අපිට පුළුවන් margin වෙනස් කරගන්න. මීට වඩා වෙනස් margins අපිට add කරගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මේ custom margin කියන එක උඩ ක්ලික් කරාම මේ විදිහට page setup dialog box එකක් අපිට ලැබෙනවා. මේ page setup dialog box එකේ තියෙනවා margins top, bottom, left, right කියලා margins වෙන වෙනම තියෙනවා. මේවයින් මේ බටන් උඩ ක්ලික් කරලා margins ප්‍රමාණයන් අඩු වැඩි කරන්න පුළුවන්. මේ අඩු වැඩි කරන margins ප්‍රමාණය කොහොමද කියන එක මේ preview එකේම බලා ගන්නත් පුළුවන්. මේ විදිහට left margin එක වැඩි කරන්න අවශ්‍ය නම් මේ විදිහට, right margin එක වැඩි කරන්න අවශ්‍ය නම් මේ විදිහට අපිට වෙනස් කරන්න පුළුවන්. ඊට අමතරව gutter කියලා එකක් තියෙනවා. gutter කියලා කිව්වේ අපි gutter එකක් select කරාම මේ විදිහට margin එකට අමතරව bind කරන්න වගේ වෙනම කොටසක් අපි ඉඩ තියෙනවා නම් මෙන්න මේ gutter කියන එක පාවිච්චි කරන්න පුළුවන් අපිට. margin එකට අමතරව පිටුවේ තියෙන ඉඩ ප්‍රමාණය තමයි gutter එක කියලා කිව්වේ. මේ gutter එක අපිට පුළුවන් left එකෙන් වගේම top එකෙනුත් වෙනස් කරන්න. අපේ document එක bind කරනවා නම් වගේ අපිට පුළුවන් මේ විදිහට gutter එකකුත් select කරගන්න. page setup වල orientation කියලා කිව්වේ print out එකක් ගනිද්දී අපිට page එක text කොටස ඇතුළත් වෙලා තියෙන ආකාරය, page එකේ දිශාව. ඒ කියන්නේ අපිට පුළුවන් මේ සිරස් අතට එහෙම නැත්නම් තිරස් අතට portrait එහෙම නැත්නම් landscape. මෙන්න මේ අවස්ථා දෙකේ අපිට අවශ්‍ය orientation එක select කරගන්න පුළුවන්. එතකොට අපි මේ select කරපු orientation එක අනුව තමයි print out එක ලැබෙන්නේ. page size එක කියලා කිව්වේ පිටුවේ ප්‍රමාණය. පිටුවේ ප්‍රමාණය print out එකක් අවශ්‍ය නම් document එක හදන පිටුවේ ප්‍රමාණය අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. layout menu එකේ තියෙන page setup group එකේ size කියන එක උඩ ක්ලික් කරලා එතනින් ඔයාලට අවශ්‍ය document page sizes ඇතුළත් කරගන්න පුළුවන්.